සංවිධානය කළා. නිශාන්ත මට කිව්වා අයියා මේ නලින්ද මහත්තයා කරපු වැඩේ පුදුම මේකක් මට හයියක් වුණා කිව්වා. බලන්න එයාගේ කොච්චර හිත සතුටුද කියලා. මං හිතනවා නිශාන්තට ඒක ජීවිතේට අමතක වෙන්නේ නෑ. සංස්කෘතික බලන බලන්නේ අනිත් අපටත් එහෙමම තමයි. ඉතින් නලින්ද විජේසූරිය මහත්මයාණනි ඔබටත් මේ ස්ථාන මාරුව ඔබගේ යහපත වෙනුවෙන්ම උදා වේවා. ප්‍රාදේශීය ලේකම්තුමියනි ඔබතුමියගේ මේ පැමිණීමත් අපි ඉතාම ගෞරවයෙන් පිළිගන්නවා. ඒ වගේම අනිත් නිලධාරීන් තුමියන් අපේ සහෘද කලාවේදීන් සහ ආරාධිත ජනප්‍රිය මූණු ටිකක් තියෙන්නේ ඉස්සරහා මේ දැකලා පුරුදුයි වරින් වර. ඉතින් ඒ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙමින් නිශාන්ත උයන්ගොඩ ජයතිලක ශූරයින්ගේ මේ වෑයම සාර්ථක වේවා. අපට මේ දයානන්ද ගුණවර්ධන වැනි මහා විද්වතුන් වාසය කරපු බිමක ඔබ වැනි තවත් අංකුරයක් දැකීමට අපි වාසනාවන්ත වුණා. ඔබට සුබ ගමන්. ස්තුතියි..